සජිත් 20 වසරේ ඉපදුණු වයස 23ක තරුණයෙක්. පෞල් පසුබිමින් දුප්පත් තරුණයෙකු වූ ඔහු තමාටම කියා නිවසක් තනා ගැනීමට කී අඩු බයි රටේ සේවයට යන්නේ 2022 වසරේ ජනවාරි මාසයේදී. ඒ අවන්හලක වේටවරයෙකු වශයෙන් ලංකාවේ සිටියදී සජිත් සෙල්ලක්කාර දිවිපෙවතක් ගෙවූ තරුණයෙක් වුණා. ඉතින් ඔහුට ඩුබයි සේවයට ගියත් එම පුරුදු අතහැර ගන්නට නොහැකි වුණා. ඔහු එම වන්හලේම සේවය කළ පිලිපීන් ජාතික තරුණියක් සමග ප්‍රේමයක් ඇති කරගන්නේ ඔහු ඩුබයි රටට ආ කාරණාවවත් අමතක කර දමමින්. කෙසේ හෝ මාස කිහිපයක් කිසිවෙක් රහසේ මෙම ප්‍රේමය පවත්වා ගන්නට සජිත් හා පිලිපීන කාන්තාව කටයුතු කරනවා. නමුත් ඔවුන්ගේ සීන බොඳවන්නේ පිලිපීන තරුණිය ගැබිනියක් වීමත් සමගයි. ඇය ඒ බව සජිත්ට පැවසූ විට ඔහු ඇයව මගහරින්නට කටයුතු කරනවා. ඇය ඔහු පසුපස හඬා වැටමින් පැමිණියත් සජිත් ඇයව මගහැර අවන්හලනොත් සමුගෙන හොර රහසේම ලංකාවට එන්නේ අර ගැබින පිලිපීන කාන්තාව ඒ රටේම තනිකර දමමින්. අසරණ වූ එම කාන්තාව අතර ආපවටද සජිත් ලංකාවට ආගමන් මරිය අනතුරකට මුහුණ දීමට සිදු වුණා. ඔහුගේ හිනෙන් පහළ කොටසට දැඩි ලෙස හානි සිදු වී තිබුණා. ඒ නිසා ඔහු තවමත් රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා. නමුත් ඔහුට නැවත කිසිදාක ඇවිදීමට නොහැකි වනු ඇති බවයි වෛද්‍යවරු පවසන්නේ. ඉතින් තව කෙකු රිදවන්නට පෙර හොඳින් සිතට ගන්න. කලපව් කවදා හෝ පරිසම් දෙනවාමයි.